Welcome to my YouTube channel. Hello everyone, කොහමද? අද මම ලෑස්ති වෙන්නේ milk sorbet හදන්න. milk sorbet කියලා කියන්නේ ඉතාලියන් ඩෙසර්ට් එකක්. අපි බලමු මොනවාද ඒකට ඕන වෙන්නේ කියලා. මුලින්ම මම අරන් තියනවා බිත්තර කහමද දෙකක්. ඒ වගේම සීනි මේස හැඳි දෙකක්. corn starch මේස හැඳි දෙකක්. fresh milk අරන් තියනවා මිලිලීටර් 500ක්. ඒ වගේම මෙතන පවුඩර් කරගත්ත කජු මං අරන් තියෙනවා. ඒ වෙනුවට අපිට ගන්න පුළුවන් desiccated coconut එහෙම නැත්නම් coconut powder එහෙමත් නැත්නම් milk powder. ඒ වගේම මෙතන අරන් තියෙනවා cheese slices දෙකක්. ඒ වගේම decorate කරගන්න කජු ටිකක්. එහෙනම් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි මෙන්න මේ විදිහට භාජනයක් ලෑස්ති කරගන්න ඕනේ. හොඳට බටර් ගහලා ඊට පස්සේ මම ඒකට මේ විදිහට කජු කෑලි ටිකක් තියාගන්නවා. මෙන්න මේ විදිහට මේක උඩට තමයි අපි milk sorbet මිශ්‍රණය දාගන්නේ. මුලින්ම අපි අපේ බිත්තර කහමද දෙක, සීනි, corn starch, ඒ වගේම fresh milk හොඳට මික්ස් කරගන්නවා මෙන්න මේ විදිහට. කැට නැති වෙනකම් හොඳට තිය කරලා අපි ඒක ලිපේ තියලා ඝන වෙනකම් මෙන්න මේ විදිහට හැදිලා ගන්න ඕනේ. මෙන්න මේ තරමට ඝන වුණාට පස්සේ අපි අපේ cheese slices දෙක එකට එකතු කරගන්නවා. එකතු කරලා හොඳට මිශ්‍ර කරලා මෙන්න මේ ගානට උගු වුණාට පස්සේ අපි කලින් ලෑස්ති කරගත්ත භාජනයට දාගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ විදිහට භාජනයට දාගත්ත අපේ milk sorbet එක. හොඳින් නිවුණාට පස්සේ අපිට පුළුවන් මේක පැය දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියලා කෑමට ගන්න. මේ තියෙන්නේ පැය දෙකකට පස්සේ මගේ milk sorbet එක අපි බටර් ගාලා වාජනේ ලෑස්ති කරගත්ත නිසා මේ විදිහට අනිත් පැත්ත හරවන්න පුළුවන්. එතකොට කජු ටික මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා. මම ඒකට උඩින් මෙන්න මේ විදිහට මම පවුඩර් කරගත්ත කජු ටික ඉහ ගන්නවා. මේ වෙනුවට ඔයාලට desiccated coconut powder එහෙමත් නැත්නම් milk powder උනත් එකතු කරගෙන රසවත් කරගන්න පුළුවන්. මේක හරිම රසයි, ඒ වගේම ගුණයි. බිත්තර, cheese, fresh milk වගේ දේවල් එකතු කරලා තියෙන නිසා බබාලටත් හරිම ගුණයි. මේ බලන්න මේක හරිම soft. මේ විදිහට කෑලි කපලා අපිට පුළුවන් අමුත් එක්ට උනත් පිළිගන්වන්න. sorbet කියලා කියන්නේ ඉතාලියන් ඩෙසර්ට් එකක්. මේක milk sorbet අද හැදුව එක. ඒ වගේම පළතුරු වලින් හදනවා fruit sorbet. මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම් fruit sorbet කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ රසවත් ඩෙසර්ට් එක හදලා බලලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න. subscribe කරලා තියාගන්න. bye bye.